මන් සිදුසේ ලස්සනසේ මුන් ජීවිතේ වැලි කණුවෙන්. අපේ ගේ පෙන්නන්න තමයි යන්න ඔහොම ඔහොම වෙලවල්. මේ අපේ අක්කා ඉන්නවා. මේ ගාල. මේ ගාල ඔය ගාල කෑල්ල රෙදි වනලා ඔය කෑල්ල පැත්තට ගාල අර පැත්ත. අත පොල් ගස් පැත්තෙන් පේන ටොයිලට් එක තමයි අපේ පරණ ටොයිලට් එක. අත අර තියෙන ටොයිලට් එක තමයි අපේ අලුතෙන් හදන එක. අපි ඔහොම ඔහොම ගියපුවහම මෙතන කෑල්ලක් පේනව නේද? මෙතන මේ. මෙතන මේ තියෙන කෑල්ල තමයි කුකුල් කූඩුව. කුකුල් කූඩුව. කුකුල් කූඩුවේ කුකුලෙකුත් ඉන්නවා. ආන් කුකුල් කූඩුව. ඔහොම ගිහින් එහා පැත්ත දැක්ක නේද? එහා පැත්තෙත් කූඩුවක් තියෙනවා. ඒක වෙන් කරලා තියෙනවා. ඉන්දික මෝටර්ස් කියලා එකක් තියෙනවා. ඒ අපේ ආච්චි ගෙවල් ළඟ. මෙතන ඉන්නවා මැණිකෙක්. මැණික මැණික මැණිකෙක් ඉන්නවා එතන. මෙතන අර මං කියපු එක. මෙන් එයාගේ කූඩුව හොඳටම පේන පැත්ත. ආ එයාගේ කූඩුව. අපි මෙහෙම ගියොත් අපි මෙහෙම බැලුවොත් ඔහොම පේනවා නාන. දැන් අපි යන් අය මේ තියෙන්නේ අපේ ගෙදර නාන කෑ. ඔය ඔය සබන් අනම් මනම් ඒවත් කිය. මේන් අපේ ගෙදර ලොකුම පොල් ගහ. ඕකේ. මේන් අපේ ගේ කිචන් එක. කුෂන් එක නෙමෙයි කිචන් එක. අහම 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 ඒ මේන් දොර. ආන් දොර. ඇතුළටත් එක්ක යන්නම් මෙහි පැත්තේ බලමුත්. අර ටිකයි වොෂ්රූම් එකයි. ආ ඔය ටික ඕක. ඔය පැත්ත බලමුත්. දැන් ඇතුළට යමු. ඇතුළට ගියාම මෙහෙම කිචන්. මෙතන බත් එකක් වතු එකක් ඉදෙනවා. ඔය ලිප උඩ බඩ ඉඟුරුත් උඩ තියෙනවා මේ ගොන් අන් තේ අන් ඔහොම ගිහින් මෙහෙම ගිහින් එතන ආයේ රාක්කයක්. මේ ෆ්‍රිජ් එක ෆ්‍රිජ් එකේ නම් විශේෂ දෙයක් නෑ. ඔව් එළ කිරි එකක් තියෙනවා. විශේෂ දේවල් නෑ. උඩ මොනවද දන්නේ නෑ. උඩත් මොනවද තියෙනවා. මොනවද? මස්ද නෑ නෑ මාළු වගේ. නෑ. එහෙම ඇවිදිනවා. හෝල්. හෝල් එක වහලා යන්න ඕන. මෙතන මෙහෙම. මේ මෙතන මිරිස් කුඩු අනම් මනම් එකක් තියෙනවා අතන මේ. ආ මෙහෙම තියෙනවා. මෙහෙම ඇතුළට ආපුවහම මේන් අපේ ගේ. මේ තියෙන අපේ ගේ. මේ තියෙන්නේ අපි නැවතිලා ඉන්න හෝටල්. මේන් අපි නැවතිලා ඉන්න හෝටල්. ගොඩක් ලොකුයි. අර පැත්තේ රූම්. මෙතන කාමරයක් තියෙනවා. ඒ කාමරේ. කාමරේ. මම මේ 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 මෙතන. මේ උම් අපි යමු මේ කාමරයට. මේ කාමරේ නම් ගොඩක් දේවල් තියෙනවා. මේ ලයිට් එක දාන එක. ඔහොම ඔහොම. දොර මුල්ල. අම්මගේ ෆෝන් එක. එහෙනම් මගේ ෆෝන් එක ඔයාලට ඔන් කරලා පෙන්නන්න. ඔන් වෙන්නෙත් නෑ. වෙලාව 33යි 33යි. ඕකේ. අම්මගේ. මේ සුවඳයි. ඔයාලටත් සුවඳ නෑ. මේ ඕක ඔහොම. ඔහොම එළියට ආවම මාර ටැංකියක් තියෙනවා. මං අවුරුද්දකින්වත් හෝදන්නේ නැද්ද කොහෙද? ටැංකියක් ඔව්. ඒ ඇතුළ දැන් පෙන්නේ තියෙනවා. මේ පැත්තේ අපි පාවිච්චි කරන්නේ. එහා පැත්තේ ඒක අත ටොයිලට් එකක් තියෙනවා. ඒක පාර නෙවෙයි. අර නේ ඔය. නෑ. වටින් චුට්ටක් අර. එහෙම තනකොළ. ඕකේ. ඔහොම ඔහොම මේ පැත්ත. එහෙම මේ අර අපි බලමු. ඔහොම එහෙම තනකොළ තියෙන කොන පැත්ත. තියෙනවා. අං අං. මේක එතන ඉක්මනින් එන්න ඕන. ආ මේ පැත්ත. මොකද? ඔහොම ඔහොම ආයෙත් අර ටික මම මේ පැත්ත මේ ටික පෙන්නුවානේ නේ. මේ පැත්ත මේ ටික පෙන්නුවා. ඕකේ අර ලිඳ කොට්ටු කරලා වට කරලා තියෙන්නේ. මේ තියෙන්නේ අර මං කියපු ගාන. මේ තියෙන්නේ ගෙයක්. මේ තියෙන්නේ සන්කුට්ටි. මේ තියෙන්නේ කුකුළෝ. මේ තියෙන්නේ වටේ. හරිම ලස්සනයි සුන්දරයි. සුන්දරත්වය. ආයෙමත් පටන් ගැම්මට ආවා..